I made a mistake. I did a mistake. මම වැරැද්දක් කළා. මම කියන්න I දැම්මා. මම කළා කියන්න do කියන එකේ past tense verb එක did. I did වැරැද්දක්. අල් කයන්න එන හින්දා අ දාලා mistake කියන නාම පදේ දැම්මා. මම වැරැද්දක් කළා. I did a mistake. එතකොට I made a mistake. මම make කියන එකේ past tense verb එක made a mistake. I made a mistake. ඒකේ තේරුම මම වැරැද්දක් හැදුවා කියන අදහසද? සාමාන්‍යයෙන් අර අපි සිංහල විදිහට කෙලින්ම සිංහල පද ටික ඉංග්‍රීසි වලට හැරෙව්වට පස්සේ I did a mistake තමා. මම වැරැද්දක් කළා. I did a mistake තමා. ඒක එහෙම වුණාට නේටිව් ස්පීකර්ස්ලා එහෙම නැත්නම් උපතින්ම ඉංග්‍රීසි භාෂාව කතා කරන අය මේ පද එකතු කිරීම මේ කොලොකේෂන්ස් කියන එක පාවිච්චි කරනවා. එතකොට සාමාන්‍යයෙන් make කියන ක්‍රියාපදේ මූලික තේරුම හදනවා වුණාට පද එකතු වුණාට පස්සේ ඒකේ තේරුම කරනවා, ගන්නවා, කියනවා, ඉල්ලනවා වගේ අදහස මෙන්න මේ make කියන ක්‍රියාපද තව නාම පදත් එක්ක එකතු වුණාට පස්සේ දෙනවා. උදාහරණයක් විදිහට මෙන්න මේ උදාහරණය අපි ගමු. මම වැරැද්දක් කරනවා. I did a mistake කියලා අපි සිංහල පද ටික ඒ විදිහටම පෙරළුවට ඒකේ හරි විදිහට අපි කියන්න ඕනේ නේටිව් ස්පීකර්ස්ලා කියන්නේ මෙන්න මේ විදිහට. I made a mistake. මේකේ අදහස මම වැරැද්දක් හැදුවා කියන අදහස නෙවෙයි. මම වැරැද්දක් කළා, එහෙම නැත්නම් මගේ අතින් වැරැද්දක් වුණා කියන අදහසයි ඒකේ තේරුම. ඒ වගේම මේ make කියන ක්‍රියාපදයත් එක්ක apology, excuse, decision වගේ නාමපද පාවිච්චි කරනවා මේ mistake කියන නාම පදයට අමතරව. උදාහරණ ටිකක් ගත්තොත් එහෙම, make කියන එකම අපි ගමු. I made a mistake. මම වැරැද්දක් කළා. I made a decision to buy this car. මම මේ කාර් රථය මිලදී ගැනීම සඳහා තීරණයක් ගත්තා. Stop making excuses. නිදහසට කරුණු කිවීම නවත්තන්න. For being late every day. මේ හැමදාම පරක්කු වෙලා එන එකට නිදහසට කරුණු කියන එකට නිදහසට කරුණු ඉල්ලන එක නවත්තන්න. You should make an apology. ඔයා සමාව ගන්නම ඕනේ. ඔයා සමාව ගන්නම ඕනේ. ඒ කියන්නේ මේ make කියන ක්‍රියාපදත් එක්ක මේ වගේ නාමපද එකතු වුණාට පස්සේ හදනවා කියන මූලික අදහසින් එහාට ගිහිල්ලා තව නාමපදත් එක්ක එකතු වුණාට පස්සේ මේ make කියන ක්‍රියාපදයේ අදහස වෙනස් වෙනවා. එහෙනම් ඔයා වැරැද්දක් කළා නැත්තම් ඔයා අතින් වැරැද්දක් වුණා කියලා ඔයාට කියන්න ඕන නම් මම වැරැද්දක් කළා නැත්තම් මගේ අතින් වැරැද්දක් වුණා කියලා කියන්න අවශ්‍ය නම් I did a mistake නෙවෙයි I made a mistake කියලා පාවිච්චි කරන්න. See you soon.